ගෑනු ළමයි කියනවා මැසේජ් එකක් දානවා. අද චරක සර් 1:15ට පන්ති ඉවර කරනවා කිව්වා. යවනවා අයියට. අයියට කියන්නේ සහෝදරයට නෙමෙයි. අයියා මැසේජ් එක එවනවා. ඈ මොකක්ද දන්නේ? ඇයි? දන්නේ. සර්ට මොකක් හරි වැඩක් වෙන්නේ නැති. අයියා මැසේජ් එක අයියාත් කලින් මගේ ක්ලාස් ආපු ළමයි. ඔය පුද්ගලයා එහෙම කලින් ඉවර කරන ඩයල් එකක් නෙමෙයි. මොකක් හරි කේස් එකක් වෙන්නේ නැති. දන්නේ කොහොම හරි 1:15ට ඉවර කරනවා කිව්වා. මං ඉතින් අම්මට කිව්වා මේ එන්න එපා මම බස් එකේ එන්නම් කියලා. ඊට එවනවා මැසේජ් එක මොකද්ද? ආ එහෙමද? අනේ මේ පරිස්සමෙන් යන්න. ඕ බස් වල දන්නවනේ. පරිස්සමෙන් යන්න. බුදු සරණයි මං වැඩට යනවා. ඉන්ටර්වල් එකේදී මැසේජ් එක එනවා. සර් 1:15 වෙනකොටම ඉවර කරයි වගේ මේ යන විදිහට. ආ ඒක තමයි. එහෙම වුණොත් ඔයා බස් එකේ එහෙම වුණොත් ඉවර වෙච්ච ගමන්ම යන්න. හරි. බුදු සරණයි. ඊට පස්සේ ආයේ ඉවර වුණා 1:15ට. ආයේ මැසේජ්. පන්ති ඉවරයි. මං මේ යන්න හැදුවේ. ආ එහෙනම් සුදු මැණිකේ පරිස්සමෙන් යන්න බුදු සරණයි. හරි හරි එහෙනම් බුදු සරණයි. ඊට පස්සේ ආයේ ස්ටෑන්ඩ් එකට ගිහිල්ලා හෝල්ට් එකට ගිහිල්ලා එහෙම නෙවෙයි. මං මේ හෝල්ට් එකේ ඉන්නේ. බස් එකේ යන්න. ඔව් දැන් බස් දැන් අර කොල්ල මැසේජ් එක. ඔව් දැන් බස් එකක් එයි නැගලා යන්න. පරිස්සමෙන් බුදු සරණයි. ඊට පස්සේ ආයේ මැසේජ් එක. මම තාමත් හෝල්ට් එකේ. ඒ ඇයි මොකද්ද ප්‍රශ්නේ? බස් ආවේ නැද්ද? නෑ බස් ආවා. බස් ගියා. මම ඒත් ඉන්නවා. ඒකේ සෙනග. ඇයි යන්න දැන් මේ දැන් දෙකයිනේ වෙලාව තාම හෝල්ට් එකේ. ඔය හෝල්ට් වල ඉන්න එපා. දන්නවනේ මේ ඔය පැත්තේ කොල්ලෝ අර මෙහෙ ඒ මේ යන්න ඉක්මනට යන්න. ඔව් ඉතින් මං කොහොමද තනියමනේ යන්නේ. ඉතින් මං යනවා තමයි. මං යනවා. කොහොමද මං තනියම යනවා ඉතින්. කොහොමද ඔයාගේ දැන් ඉස්සර වගේ නෙමෙයි ඔයා දැන් වෙනස් වෙලානේ. ඉතින් කොහොමද මං කොහොමද හරි දැන් මට ආයෙත් කතා කරන්න ඕනෙත් නෑ ඔයා. දැන් අර ඌ කල්පනා කරනවා මොකද්ද යකෝ උනේ කියලා. ගෑනු ළමයි කියන්න මොකද්ද මේ කියන්නේ ඔයා? උඹලට අපිට ඕව තේරෙන්නේ නෑනේ. අපි ඉතින් හැමදාම බුදු සරණයි පරිස්සමෙන් යන්න හරි පරිස්සමෙන් යන්න. ගෑනු ළමයි කියන්නේ මොකද්ද මේ කියන්නේ? 1:15ට ඉවරයි තෝ 1:15ට වරෙන් බූරුවා. ඒක කියන්නේ මොකද්ද කරන්නේ? 1:15ට ඉවරයි. මොකද්ද දන්නේ සර්ට ගෙදර යන්න ඕනේ ඇති. ඒත් මේ මම තනියම යන්නේ. යාළුවත් ගියා. කවුරුවත් නෑ. මං මේ හෝල්ට් එකේ බස් බම්බුව එකපාරට කිව්වා නම් 1:15ට ඉවරයි නිවාඩුවක් දාලා වරෙන්. එතකොට එනවා. මේක ළමයි මේ පෙර ළමයි මේක මෙයාගේ ෆැක්ටරි එකේ එන ෆෝල්ට් එකක්. බලලා අර ඉතින් කරන් දෙයක් නෑ මට වෙච්ච දේම වෙනවා ඉතින්.